හිටපන් බල්ලා. තොට කෑම දෙනවට වැඩිය හොඳයි තිරිසනෙක්ට කෑම දෙන. මොකෙද්ද නිපුණ මේ? බය හිතෙනවා මට නම්. යා හිරගෙතයි හැටි විතරක්. කවුද මේ? අනේ මට සමා වෙන්න බබා. මට ඔයාට කියන්න බැරි වුණා. මේ ඉන්නේ මගේ අංග විකල අයියා. යා මෙහෙම තිරිසනෙක් එක්ක දැනේ ඔයා එක ගෙදර ජීවත් වෙන්නේ? මට නම් අප්පිරියාවේ බෑ. ఛි. යා මුගේ හැටි විතරක් කෙල පෙර පෙර මට නම් හිරිකිතේ මේ මුව දකිද්දි. මොන කරුමයක්ද මන්දා? බබා කලබල වෙන්න එපා එන්න දැන්. මං කියන්නම්. මං මේ ආව මෙහෙම තියන් ඉන්නේ නිකන් නෙමෙයි. අම්මා මැරෙන්න කලින් සේරම දේපල මටයි මෙයාටයි භාගෙ භාගෙ ලියලා දීලා තියෙන්නේ. ඉතින් මං මක් කරන්නද? මට බෑ මූ එක්ක ජීවත් වෙන්න. පොඩ්ඩක් ඉන්නකෝ බබා. අංග විකලයෙක්ට ඉතින් දේපොළ වලින් වැඩක් තියනවද? මම හොරෙන් හරි මූගේ අත්සන අරගෙන දේපළ සේරම මගේ නමට ලියාගෙන මූව අනාථ නිවාසයකට හරි පාරට හරි ඇදලා දාමු බබා. අනේ මන්ද නිපුන් කරන දෙයක් ඉක්මනට කරන්න. මට නම් ඌ තප්පරයකටවත් පේන්න ඉන්න බෑ. යා මූ කන හැටි විතරක්? ఛි අප්පිරියාවේ බෑ සතෙක් වගේ ඔයි. නිපුන් මුව දැම්ම පන්නලා දාන්නකෝ. ఛි නැගිටපන් බල්ලා. තොට කෑම දෙනවට වැඩිය හොඳයි තිරිසනෙක්ට කෑම දෙන. මගේ රත්තරන් පොඩි පුතේ, උඹ ලොකු වෙලා මේ ලියුම කියවද්දි මම ජීවතුන් අතර නැති වෙයි. උඹට මතක නැතුව ඇති පුතේ, උඹට අවුරුදු 5 දී ගේ ඉස්සරහ පාරෙදී උඹව වාහනයකට හැප්පෙන්න ගිය වෙලාවේ තමන්ගේ පණ ගැන නොහිතා උඹ එදා පාරට පැනලා බේරගත්තේ උඹේ දකුණු අත වගේ හිටපු උඹේ ආදරණීය අයියා බං. උඹව එතනින් බේරලා ඒ වාහනයට ඔළුව අහුවෙලා කොන්ද තුවාල වෙලා කකුල කැඩුන නිසා තමා මගේ පුතේ එදා හොඳට හිටපු උඹේ අයියා අද මේ වගේ අංග විකල කතා කරන්න බැරි අසරණයෙක් වුණේ. උඹ අද ජීවත් වෙන්නේ උඹේ අයියා තමන්ගේ මුළු ජීවිතයම උඹ වෙනුවෙන් පූජා කරපු නිසායි මගේ පුතේ. අම්මා මැරෙන්න කලින් දේපොළ වලින් භාගයක් ඒ අසරණයට ලිව්වේ උඹට බරක් නොවී ජීවත් වෙන්නයි පුතේ. උඹ අද දකින ඒ කෙළ පෙරෙන ඇවිද ගන්න බැරි ශරීරය ඇතුලේ තියෙන්නේ උඹව බේරගත්ත උඹේම ලේ, උඹේම අයියා පුතේ. කවදාවත් ඒ උතුම් අයියව තනි කරන්න එපා මගේ රත්තරන් පුතේ. නිපුන් ඔයාට පිස්සුද? මේ කුණු කොට බදන් ඉන්නේ. කට වහනවා. අවුරුදු 5 දී මාව ඇක්සිඩන්ට් වෙන්න ගිහිල්ලා අයියා තමා බේරගෙන තියෙන්නේ. අයියා නැත්තම් මමත් අද ජීවතුන් අතර නෑ. ඒ වුණාට අංග විකලයෙක් එක්ක කොහොමද ජීවත් වෙන්නේ? තමුසේගේ රූපේ සල්ලි අරගෙන දැහැට නොපෙනී යනවා යන්න.